ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා thumbnail එක කිනෝටම දන්නවා මොකක් ගැනද කතා කරන්න කියලා. අද අපි කතා කරන්නේ MSI Afterburner ගැන. ඉතින් ගොඩක් කට්ටිය vlog කරන්න වගේ දේවල් වලට use කරනවා මේක. ඉතින් අපි යම් වීඩියෝ එක පැත්තට ඉතින් ඉස්සෙල්ලා MSI Afterburner download කරගන්න මම කියලා දෙන්නම්. ඔයා ඉස්සෙල්ලා ගිහිල්ලා Chrome එකේ හරි කොහේ හරි MSI Afterburner කියලා search කරන්න. search කරාම ඔයාලට මේ වගේ එකක් එන්න පුළුවන්. ඒක ඔයාලා බලන්න මෙතන MSI එකේ වෙබ්සයිට් එක තියෙන්නේ කියලා. එතනින් බලලා යන්න කියලා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා. අනිත් ඒවා වෛරස් වගේ දේවල් දෙන්න පුළුවන්. ඔයා මෙතනින් ගිහිල්ලා Afterburner එක download කරගන්න. මෙතනින් ගියාට පස්සේ download Afterburner කියලා එකක් එනවා. ඒක ඔයා ක්ලික් කරාට පස්සේ WinRAR එකක් එන්නේ. ඒක සේව් කරන තැනක් අහනවා. මම ඒක download කරගෙන තියන්නේ. ඉතින් ඊළඟට ඔයාලට තියෙන්නේ ඒ සේව් කරගත්ත WinRAR එක. ඔයාලට පේනවා වගේ මෙන්න මේ වගේ WinRAR එකක් තියෙනවා. ඒක ඔයා extract හරි extract files දීලා දාලා තන හරි extract කරන්න. ඊට පස්සේ ඔයාලට හදෙනවා මෙන්න මේ වගේ setup එකක්. මේ setup එක administrator එකෙන් open කරන්න ඕනේ. ඒක පේන එකක් නෑ. හරි. දැන් ඔන්න අපි administrator එකෙන් ඒක open කරා. දැන් මේකේ තියෙනවා ඔයාලට language එක තෝරන්න. ඊට පස්සේ මේ විදිහට extract of license agreement කියන එක දීලා ඊට පස්සේ ඔයා මෙතනට ආවහම මෙතන relative වුණ static server කියන එක අනිවාර්යයෙන්ම okay දෙන්න නැත්නම් හරියට වැඩ කරා. මේ කිය අර පැත්තෙන් මෙන්න මේ හරියෙන් පේන්නේ ඒ list එක පේන්නේ නැහැ. ඒක නිසා තමයි ඒක පේන්නේ. පස්සේ next දීලා install කරන්න ඕන තැන දීලා මේක install දෙන්න තියෙන්නේ. එතකොට මේක install දෙනවා දාලා තැන. ඒක install කරගත්තාට පස්සේ ඔයාලා මේකේ save වෙච්ච තැන මෙන්න මේ වගේ එකක් තියෙනවා. මම දැන් මේක install කරේ desktop එකට. මේක administrator එකෙන් ආයෙ open කරන්න ඕන. open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මේක ගිහිල්ලා කැමති දෙයක් වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට monitoring වලට ගියාම මොකද්ද monitor කරන්න ඕන? මොකද්ද monitor කරන්න ඕනේ නැත්තේ? ඒ වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මම ඕනනම් මේක ඔයාලා ඉස්සෙල්ලා මෙතන ටික් එක දාලාද කියලා බලන්න. ටික් එක දාලා ඉවරලා show in on screen display කියන එක දුන්නාට පස්සේ in the OFD කියලා මෙතන වැටෙනවා. ඒක වැටුණොත් හරි. ඒක වැටුණාට පස්සේ මේක apply කරන්න කියන මම දැන් apply කරන්නේ ඒක. මෙතනක් තියෙනවා තව නම්මන ටිකක්. ඔයාලා මේක නිකන් ඉන්න ගමන් පොඩ්ඩක් බලන්න. තව ඔයාලට මේකේ එක එක views වෙනස් කරගන්න පුළුවන්. මේක මේ පැත්තට ගිහිල්ලා user interface එකේ තියෙනවා මෙන්න මේ වගේ එකක්. ඒ ක්ලික් කරලා ඔයාලට කැමති එකක් වෙනස් කරගන්න පුළුවන්. මේ පේනවා වගේ. දැන් මේ තියෙන එකක් ඒ විදිහට දැන් මම ඕනනම් මේක වෙනස් කරලා පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා වගේ එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට මේකෙන් ඕවර්ක්ලොක් කරගන්න පුළුවන්. මේ කරලා තියෙනවා වගේ. ඔයාලට මේක size එකත් එහෙම වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේවා ගොඩක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඕන එකක් run කරලා පෙන්නන්නම්. ඔයා මේක open කරලාම මේක සාමාන්‍යයෙන් වැඩ කරනවා මෙන්න මෙතන system bar එකේ. ඒ කියන්නේ මෙන්න මෙතන මේ විදිහට පේන තියෙන device static එකයි Afterburner එකයි. මම දෙකක් ඕනනම් දැන් run කරලා පෙන්නන්න. Okay friends. ඔයාලට දැන් පේනවා ඇති වම් අත පැත්තේ උඩ අර මං කිව් එක වගේ එකක් පේනවා. මේ තියෙන්නේ ඒක. මේ තියෙන්නේ මේ කිව්වාට දැන් මම මේ ඩිස්ප්ලේ එකට දාලා තියෙන මේ ටික ඔයාලට මීට වඩා දේවල් ඕන නම් ඒවත් ඩිස්ප්ලේ දාන්න පුළුවන්. මම මේක දැන් තව ඕපන් කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි MSI Afterburner එක වැඩ කරන්නේ. මම හිතනවා ඔයාලට මේක අද ප්‍රයෝජනවත් වුණා කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්.